අපි අදාවේ අතරම මේ ජනාධිපති අරුණ කුමාරසනායක පත්තුනේ මේ රටේ මිනිස්සුන්ගේ ගොඩක් බලාපොරොත්තුවක් එක්ක ඒ තමයි ලොකුම බලාපොරොත්තුව තමයි මේ මේ රටේ මිනිස්සුන්ගේ කොල්ල කාපු ධනෙ මහින්ද රාජපක්ෂලා කොල්ල කා රාජපක්ෂවරු කොල්ල කාපු ධනෙ නැවත අය කර ගැනීම තමයි ලොකුම ස්ලෝගන් එකුනේ. ඉතින් ඒකත් එක්ක අපි අද ජනාධිපතිතුමාට සංදේශයක් බාර දුන්නා මේ සිදුවීමක් සම්බන්ධයෙන්. ඒ කියන්නේ මේ වෙලාවේ අපි දැක්ක දෙයක් තමයි මේ මේ අරුණ කුමාරසනායක පත්තුනේ මිනිස්සුන්ගේ කියන්නේ බලාපොරොත්තු ඉටු කරන්න ඒ බලාපොරොත්තුව තමයි මේගොල්ලන්ගේ මේ මේ ගත්ත මේගොල්ලන්ගේ රටේ ජනතාවෙන් කොල්ල කාපු ධනය නැවත අය කරගන්න එක. එහෙම කරලා ඉවරලා ඊයේ පෙරේද දවසක ට්විට් එකේ දානවා එයා ට්විට් එකක්. ඒ කියන්නේ X එකේ දානවා ට්විට් එකක් පුළුවන් නම් අල්ලන්න වගේ කතාවක්. ඒක ගැන දැනුම් දෙන්න තමයි අපි අත්‍තර මෙතෙන්ට ආවේ. මොකද හේතුව අපි කැමති නැහැ අපෙන් සල්ලි හොරගම් කරගෙන ඒගොල්ලෝ මෙතන ලොකු මේ කියන්නේ නිකන් ලොකු ටෝක් දෙනවට ඇත්තම කතන්දරේ. ඒ හින්දා තමයි මෙතෙන්ට ආවේ. සා අපි කියන්න තියෙන්නේ මේ 2:50 නාමල් රාජපක්ෂ ඇත්තටම මේ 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 මහමැතිවරණය පස්සේ සතියේට බස්සලා දාන එක තමයි කරන්න තියෙන ජනතාව විදියට. ඒකින්ද මේ වැඩේ අනිවාර්යෙන් රටේ ජනතාව කරන්නත් ඕනේ. අපිත් මේක වෙනකම් බලන් ඉන්නා මේගොල්ලෝ අත්අඩංගුවට පත් වෙනකම්. මොකද මේගොල්ලෝ කොල්ල කෑවේ රටේ ජනතාවගේ ධනය. ඉතින් මේ දේවල් අපි නැවත අය කරගන්න ඕනේ. ඒක කියන්න තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. අපි අද කියලා සංදේශය බාර දුන්නා. ඇත්ත මේක හොඳින් බාරගත්තා. අනුර කුමාරසනායක රටේ ජනතාවගේ බලාපොරොත්තු ටික ඉටු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒක තමයි අපේ එකම බලාපොරොත්තුව. Thank you.